හරි එපා හරි එපා. මට මැරෙන්න දීපන් බං. ඇයි බං කියන එක අහන්නේ නැත්තේ? මොකද බං උඹට වෙලා තියෙන්නේ? වෙන මොනවා කරන්නද බං? අතේ සල්ලිත් නෑ. උඹට ඒකේ ඕන නම් මං කියන එක අහපන්කෝ. යකෝ ලව් කරන්න කලින් සල්ලි ටිකක් හොයාගනින්. අපේ කොල්ල සෙට් එකේ 12 දෙනාම මේ වැඩේට කැමති. ඇයි උඹට බැරි? උඹට එකපාරක් කිව්වනේ මට බෑ බං මට බෑ. අපි හොඳට හොයලා බලලා තමයි බං මේ වැඩේ සෙට් කරගත්තේ. අපේ සෙට් එක විතරක් නෙමෙයි බං අහන අහන එක ඒකට යන්නේ. හරි හරි දැන් කියපන්කෝ. කොහෙද යන්නේ? මොකක් ගැනද උඹ කියන්නේ? ඇයි ඔයා දන්නේ නැද්ද? ශ්‍රී ලංකාවේ ප්‍රථම වතාවට විදේශ රැකියා ආයතනයකින් පවත්වන අති දැවැන්ත සම්මුඛ පරීක්ෂණය ගැන. ඒ ගැන නම් හැම කෙනාම කතා වෙනවා මිස්. ඒත් මට රට යන්න පුළුවන්ද? ඔයාට කිසිම සුදුසුකමක් අවශ්‍ය වෙන්නේ නැහැ. අපි යන රට මොකද්ද මිස්? ශ්‍රී ලාංකික ඔබ වෙනුවෙන් ඩුබායි රාජ්‍යයේ රැකියා ඇබ්බැර්තු 2000ක්. ජොබ් 2000ක්? ඩුබායි රාජ්‍යයේ අති නවීන මහල් නිවාස සංකීර්ණ පිරිසිදු කරන්න. ගබඩා සහායකින්. ඒ වගේම ඉහළ පෙළේ ආයතන සඳහා සිකියුරිටි ගාඩ් රැකියා ඇබ්බැර්තු රැසක්. ඔයා වයස අවුරුදු 21ත් 40ත් අතර පිරිමි කෙනෙක් නම් මේ වටිනා අවස්ථාව ඔයාට. 100ක් බැංකු ණය පහසුකම් ලබා ගන්න අවශ්‍ය සියලුම ලියකියවිලි අපෙන් ලබා ගන්න පුළුවන් නිසා ඔයාට මුදල් ප්‍රශ්නයක් ඇති වෙන්නෙත් නැහැ. මේ පාර නම් මං කොහොම හරි ගොඩ යනවා බං. මේ වගේ අවස්ථාවක් නම් ආයෙ එන්නේ නෑ. ඩුබායි රාජ්‍යයේ නියෝජිතයින් පැමිණ මෙහෙයවන අති දැවැන්ත සම්මුඛ පරීක්ෂණය ජූනි මස 14 සහ 15 ගල්ෆ් ගේට් අප ආයතනයේදී පැවැත්වෙනවා. තව පොඩි ප්‍රශ්නයක් තියෙනවා මිස්. අපිට ඩුබායි වලට ඉක්මනින් යන්න පුළුවන්ද? සම්මුඛ පරීක්ෂණය පැවැත්වෙන දවසේම ඔයාට සිලෙක්ෂන් එක ගන්න පුළුවන් නිසා දවස් 10ක් වගේ ඉතා කෙටි කාලයකින් ඩුබායි රාජ්‍යය බලා පිටත් වෙන්නත් පුළුවන්. මීට වඩා මොනවද බං? අපේ කොල්ලෝ සෙට් එකත් එක්ක යන්. ඔයා හරහා ලියාපදිංචි වෙන සෑම කෙනෙක් සඳහාම 105 බැගින් ඩිස්කවුන්ට් ලබා ගන්නත් පුළුවන්. ජූනි 14 15 ඔය කියන ඉන්ටර්විව් එක කොහෙද තියෙන්නේ මිස්? කුරුණෑගල දඹුල්ල පාරේ මහජන බැංකුව අසල ගල්ෆ් ගේට් විදේශ රැකියා ආයතනය. දැනටමත් විශාල වශයෙන් ලියාපදිංචි වීම් සිදුවෙන නිසා සතියේ දවස් 7ම අපි ඔයා වෙනුවෙන් ඉන්නවා. දැන්ම අපිට කතා කරන්න 077 355 355. ඒ වගේම 077 41 41 444.